හරි කාලෙදී වැරදි හමුවීමකින් හරි අපි රිද්ද ගත්තේ නැත්නම් අපි හැදෙන්නේ නැහැ. සමහර මිනිස්සු හරිම අවස්ථාවාදී. කීප දෙනෙක් හැර අනිත් හැම කෙනාම බැඳීමක් වුණත් හදාගන්නේ තමන්ට වාසි නම් විතරමයි. එක අතකට අපි මිනිස්සුන්ව තේරුම් ගන්න කල් ගන්නවා වැඩි. අනිත් පැත්තට එයාලට වෙනස් වෙන්න කාලේ දෙනවත් වැඩි. අපිට කරපු ලොකුම ලොකු වෙනස්කම් පවා එයාලට ගානක් නැති වෙද්දී එයාලා කරන පුංචිම පුංචි වෙනස්කම් පවා අපි ලොකු දුකක් අරන් උද්දවනවා. ඉතින් එකම තැනක ඉර නම් දෙකක්. මිනිස්සු තේරුම් ගන්න කල් ගන්න එපා. කොච්චර ආදරය වුණත් මිනිස්සුන්ට වෙනස් වෙන්න ඕනවට වඩා කල් දෙන්නත් එපා..